Hello ළමයි, welcome to Teshi Treats. කොහොමද ඔයාලට? හැමෝම හොඳින් සතුටින් ඇති කියලා හිතනවා. ඉතින් අද ඔයාලා මේ දකින්නේ ටිකක් වෙනස් විදිහේ හේතුවක් වෙනුවෙන් හැදෙන කේක් එකක්. ඒ නිසාම මම මේක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න හිතුවා. කේක් එක ඕඩර් කරපු කස්ටමර් කිව්වේ මේ කේක් එක මගේ සෙල්ෆ් ට්‍රීට් එකක්. ඒ නිසා අයිසිං නැතිව ග්‍රීන් කලර් එකෙන් පොඩි පින්ක් ටච් එකක් එක්ක ඕන කියලා. මෙන්න මේ සෙල්ෆ් ට්‍රීට් කතාව තමයි මට ඔයාලට මෙන්ෂන් කරන්න ඕන වුණේ. අපි හැමෝම අපේ ජීවිත ලස්සන කරගන්න එක එක විදිහට මහන්සි වෙනවනේ. අපි අපිව කොච්චර මහන්සි කරනවද සතුටක් හොයන්න. හැබැයි ඒ මහන්සියට හරියන්න ඔයාටම වටිනාකමක් දෙන්න, පොඩි විවේකයක් දෙන්න කොයි වෙලාවක හරි හිතිලා තියෙනවද ඔයාට? හිතලා බලන්න ටිකක්. ඔයා ඔයාටම ආදරය කළොත් තමයි ඔයාගේ බෙස්ට්ම වර්ෂන් එක ඔයාට දකින්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාටත් හිතුනොත් මේ වගේ සෙල්ෆ් ට්‍රීට් එකක් තිබ්බනම් හොඳයි කියලා WhatsApp message එකක් දාන්න තේෂි ට්‍රීට්ස් අපිට. Facebook, TikTok, Instagram, YouTube මේ ඕනම එකකින් ඔයාට අපේ අලුත් අප්ඩේට්ස් බලන්න පුළුවන්. ඒ නිසා ෆලෝ කරන්න අමතක කරන්න එපා. ඔයාගේ ස්වීට් ක්‍රේවිං ඕඩර් එක WhatsApp වෙනකන් අපි බලන් ඉන්නවා. ගිහින් එන්නම්. බයි බයි.